Hello everyone. හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද කතා කරන්නේ YouTube algorithm එක ගැන. මොකක්ද මේ YouTube algorithm එක කියලා කියන්නේ? beginner කෙනෙක්ට YouTube content creator කෙනෙක්ට algorithm එක වැදගත් වෙන්නේ ඇයි? හුඟක් අය try කරනවා මේ algorithm එක beat කරන්න, ඒක manipulate කරන්න. ඊට පස්සේ යාගේ videos ගොඩක් දෙනෙක්ට reach කරගන්න. ඉතින් මේක කරන්න ඕන දෙයක්ද? මේක කරන්න පුළුවන්ද? සහ එහෙම කරනවා නම් අපි මොනවද දැනගෙන ඉන්න ඕනේ? ඉතින් ඕනම දෙයක් ගැන අපි දැනගෙන හිටියොත්, ඒක වැඩ කරන විදිහ ගැන දැනගෙන හිටියොත් අපිට ඇත්තටම මේකින් හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඉතින් beginner කෙනෙක් විදිහට YouTube එකට මමත් මේ algorithm එක ගැන දිගටම research කරා, study කරා. ඉතින් මගේ findings තමයි අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන එන්නේ. ඉතින් ඔයා YouTube channel එකක් start කරන්න බලාගෙන ඉන්නවනම්, එහෙමත් නැත්නම් ඔයා දැනටත් YouTube channel එකක් start කරලා කරගෙන යන කෙනෙක් නම්, beginner කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ information ටික වැදගත් වෙනවා. ඉතින් මගේ channel එකට ඔයාලා අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. මේ වගේ informative videos මම ඔයාලට අරගෙන එනවා. YouTube ගැන ඉස්සරහට වීඩියෝ කීපයක් මම කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මගේ experience එකත් එක්ක මට හිතෙනවා මොනවා හරි දෙයක් ඕගොල්ලන්ට දෙන්න පුළුවන් වෙයි. ඕගොල්ලෝ beginner කෙනෙක් නම් ඔයාලා start කරන්න බලාපොරොත්තු ඉන්නවා නම්. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යන්න. අද කතා කරන්නේ මොකක්ද මේ YouTube algorithm එක කියලා කියන්නේ. අපි ඒකත් එක්ක වැඩ කරද්දී මොනවද සැලකිලිමත් වෙන්න ඕන දේවල් කියලා. ඉතින් මේ algorithm කියන වචනය ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ YouTube එකකින් එළියදී. YouTube company ඇතුළතදී YouTube සමාගමත් එක්ක ගත්තාම ඒගොල්ලෝ කවදාවත් algorithm එකක් ගැන කතා කරන්නේ නැහැ. ඒගොල්ලෝ කතා කරන්නේ ඒගොල්ලන්ගේ search and discovery system එක ගැන. දෙකම එකයි. නමුත් අරගොල්ලෝ algorithm කියන වචන use කරන්නේ නැහැ. ඒක ගොඩක් වෙලාවට එළියදී තමයි කතා වෙන්නේ. ඉතින් මේ algorithm එක නැත්නම් මේ computer program එක මොකටද ඒගොල්ලෝ create කරලා තියෙන්නේ? මොකටද ඒගොල්ලෝ මේක develop කරලා තියෙන්නේ? ඇත්තටම මේකෙන් වෙන්නේ හරිම වීඩියෝ එක හරිම වෙලාවෙදී හරිම පුද්ගලයාට පෙන්වන්න විදියට තමයි හදලා තියෙන්නේ. 70% watch time නැත්නම් පුද්ගලයා බලන වීඩියෝ 70%ක් YouTube එකේ මේ YouTube algorithm එකෙන්, එහෙමත් නැත්නම් search and discovery system එකෙන් අපට පෙන්වන වීඩියෝස් නැද්ද කියලා ඔයාලා හිතලා බලන්න. ඔයාලා උදේ නැගිටලා ඔය කම්පියුටර් එකේ YouTube එක open කරාට පස්සේ ඔයාගේ home page එකේ කොච්චරක් වීඩියෝස් ඇවිල්ලා තියෙනවද? ඔයාලා කවදාවත් හිතලා තියෙනවද මේ වීඩියෝස් මොනවද මේ? සමහරවිට ඔයාලා බලපු දේවල් නෙමෙයි වෙන්න පුළුවන්. සමහරවිට ගොඩක් වෙලාවට ඔයාලා පහුගිය දවස්වල බලපු topics වෙන්න පුළුවන්. නැත්නම් පහුගිය දවස්වල බලපු content creators ලගේ වීඩියෝස් වෙන්න පුළුවන්. ඒ වගේ අලුත් ඒවා නමුත් ඔයා බලපු ඒවා හා සමාන නමුත් අලුත් දේවල් ඔයාගේ home එකට හුඟක් වෙලාවට ඇවිල්ලා තියෙනවා. ඔයාලා කල්පනායෙන් බැලුවා නම් නැත්නම් දැන් බලන්න. ඉතින් ඇයි මේ? ඔන්න ඕක තමයි මේ algorithm එකෙන් basically කරන්නේ. අපි කැමති වීඩියෝස් අපිට පෙන්වන එක තමයි ගොඩක් වෙලාවට මේ YouTube algorithm එකෙන් කරන්නේ. ඉතින් content creator කෙනෙක්ට මේක වැදගත් වෙන්නේ ඇයි? YouTube channel එකක් grow කරගන්න නම් ඔයාලට ගොඩක් views එන්න ඕනේ. ඔයාලට ගොඩක් watch time හැදෙන්න ඕනේ. ඔයාගේ subscriber count එක වැඩි වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් එක්ක තමයි YouTube channel එකක් grow වෙන්නේ. එතකොට ඔයාගේ videos කවුරු හරි බලන්නේ නැත්නම්, ඔයාගේ videos මේ system එක හරහා වෙන කෙනෙක්ට පෙන්වුවේ නැත්නම්, එතකොට ඔයාට views එන්නෙත් නැහැ, watch time එන්නෙත් නැහැ, subscribers ලා එකතු වෙන්නෙත් නැහැ. beginners ලා තියෙන ලොකුම ප්‍රශ්නේ ඒගොල්ලෝ හිතනවා ඒගොල්ලෝ අලුතින් create කරලා පටන් ගත්ත ගමන් එයා ප්‍රසිද්ධ පුද්ගලෙක් නෙමෙයි නා. ගොඩක් වෙලාවට එයාලගේ channel එක එයාලව කවුරුත් දන්නේ නැහැ. ඉතින් එයාලා කොච්චර හුඟක් වෙලාවට මුල් කාලේ කොච්චර වීඩියෝ දැම්මත් ඒවා reach වෙන්නේ නැහැ ලොකු audience එකකට. ගොඩක් viewers ලා ඒවා බලන්නේ නැහැ. ඇත්තටම ඒවා බලන්න නැති වෙන්න හේතුව තමයි algorithm එකට අපිව අහු වෙලා නැහැ. අපි තාම beginners ලා. ඒක තමයි ප්‍රධානම හේතුව. ඉතින් මේ algorithm එක ගැන ගත්තාම මේක 2005 ඉතන ඉඳන් දැන් දිගටම continue වෙනවා. හැබැයි මේක කාලෙන් කාලෙට මේගොල්ලෝ develop කරනවා, change කරනවා, fine tune කරනවා. ඉතින් algorithm එක beat කරනවා කියලා අදහස් කරන්නේ මෙන්න මේ view count එක වැඩි කරගන්න, අපේ වීඩියෝ එක වැඩි දෙනෙක්ට reach කරගන්න try කරන එක තමයි මේ algorithm එක beat කරනවා නැත්නම් manipulate කරනවා කියලා කරන්න ගොඩක් අය try කරන්නේ. හැබැයි ඒක ඇත්තටම possible නැහැ. මොකද මේක computer program එකක්. මේක ගොඩක් complicated program එකක් නෙමෙයි. හැබැයි අතිවිශාල system එකක්. YouTube platform එකකට විනාඩියකට වීඩියෝ 2500කට ආසන්න ප්‍රමාණයක් upload වෙනවා. ඔයාලට හිතා ගන්න පුළුවන් මම කියන්නේ මුළු ලෝකෙම. එතකොට මේ අතිවිශාල වීඩියෝස් process කරලා මේවා viewers ලාට පෙන්වන්නේ මේ ලොකු අපි කතා කරන computer system එකකින්, search and discovery system එකකින්, එහෙමත් නැත්නම් මේ algorithm එකකින්. මේ YouTube algorithm එක වැඩ කරන්නේ viewer ට අවශ්‍ය විදිහට. ඒ කියන්නේ viewer ගේ පැත්තට බර දාලා තමයි මේක වැඩ කරන්නේ. content creator ටවත් content එකටත් වඩා ඒගොල්ලෝ වැඩි කරම දැන් මේ algorithm එක focus කරන්නේ viewer.
ඒ කියන්නේ බලන කෙනාව සතුටු කරන්න තමයි ඒ ඇල්ගොරිතම් එක වැඩ කරන්නේ. ඔයාලා හොඳට කල්පනා කරලා බැලුවොත් ඔයාලට මම කලින් කිව්වා වගේ ඔයා පහුගිය දවස්වල බලපු ටොපික් එක ඔයාට හුඟක් වෙලාවට ඉස්සරහට සජෙස්ට් වෙනවා. ඔයාට ගොඩක් ඒ ටොපික්ස් වලට සමාන දේවල් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා YouTube එකේ ඔයා හෝම් පේජ් එකට ගියාට පස්සේ. ඇයි ඒ? ඔයාලා දන්නවා අපි හැමෝටම account එකක් තියෙනවා YouTube එක use කරනකොට Google account එකෙන් අපි use කරන්නේ. ඉතින් මේ account එකෙන් අපි මොනවද පහුගිය කාලේ බැලුවේ? එතකොට මේ බලපු වීඩියෝ කොච්චර වෙලා බැලුවද? අපි ඇත්තට මේක ඉන්ට්‍රස්ට් ද ඒ ටොපික් එකට. වීඩියෝ එක අපිට හොඳයි වගේද කියන දේවල් බොහොම ලේසියෙන් මේ සිස්ටම් එකට මේ data ටික extract කරාට පස්සේ ගන්න පුළුවන්. ඉතින් මේ data extract කරාට පස්සේ ඒ සිස්ටම් එක දන්නවා නැත්නම් මේ YouTube algorithm එක දන්නවා මේ viewer බලන්න කැමති මෙන්න මේ වගේ වීඩියෝස්. සහ මෙයා YouTube එක use කරන්නේ මෙන්න මේ වෙලාවට. මෙන්න මේ country එකේ මෙන්න මේ time වලට මෙන්න මේ user කැමති. ඉතින් මේ වගේ බිලියන 2.5ක් users ලගේ information මේ YouTube එකේ තියෙනවා. ඉතින් ඒගොල්ලෝ මේක analyze කරලා මම කියන්නේ algorithm එක මේ system එකෙන් මේක analyze කරලා එයා හරියටම අපට ඕන වීඩියෝ එක දන්නවා. අපි බලන්න කැමති වීඩියෝ එක දන්නවා. ඉතින් මම උදාහරණයක් වලට කියන්නම්. මම how to make a tea කියලා YouTube එකේ search කරොත් මට එන වීඩියෝ එක නෙමෙයි ඔයා දැන් search කරොත් ඔයාට එන්නේ. ඒකට හේතුව තමයි මේ algorithm එක වැඩ කරන්නේ viewer ගේ පැත්තට viewer base කරලා content එක නෙමෙයි. ඔයා හිතන්න ලෝකේ ප්‍රසිද්ධම වීඩියෝ එක තේ හදන වීඩියෝ එක. එහෙනම් ඔයාටත් මටත් අපි දෙන්නට මේ වීඩියෝ එක පෙන්වන්න ඕනේ. content එකට මුල් තැන දෙනවා නම් YouTube algorithm එක. නැත්නම් content creator මුල් තැන දෙනවා නම් ඔයාටත් මටත් දෙන්නටම පෙන්වන්න ඕනේ එකම වීඩියෝ එක. ලෝකෙ වැඩිපුරම තේ හදන එක ගැන කරපු වැඩිම දෙනෙක් බලපු වීඩියෝ එක තමයි අපිට පෙන්වන්න ඕනේ. ඔයාටත් මටත් දෙන්නටම. නමුත් ඇත්තටම එහෙම වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මම කලින් කිව්වා වගේ මේක viewer-ට නැත්නම් බලන කෙනාට එයාව සතුටු කරන්න තමයි මේ සිස්ටම් එක දැන් වැඩ කරන්නේ. ඒතකොට content creator-ට content එකටවත් නෙමෙයි first පළවෙනි තැන හම්බෙන්නේ viewer-ට. ඉතින් මේ වීඩියෝ එක නැත්නම් අපි හිතමු මේ උදාහරණයකට ගමු මේ තේ හදන වීඩියෝ එක. ඒතකොට මේ තේ හදන වීඩියෝස් ඕන තරම් ලෝකේ ඇති. ඒතකොට මේ වීඩියෝස් rank වෙන්න ඕනේ. ඒක rank කරන්නේ YouTube එකෙන්ම තමයි ඒ algorithm එකෙන්ම තමයි මේ වීඩියෝස් rank කරන්නේ. එතකොට මේ rank කරනදී මොනවද ඒ වීඩියෝ එකේ ඒගොල්ලෝ බලන දේවල්. මේක කවුරුත් පුද්ගලයෙක් කරන දෙයක් නෙමෙයි අපි කතා කරන්නේ algorithm system එක ගැන. මේ YouTube algorithm එකෙන් මේ වීඩියෝ එකේ තියෙන content එකේ quality එක බලනවා. මේ වීඩියෝ quality එක ඒගොල්ලෝ කොහොමද rank කරගන්නේ? ඉතින් මේ වීඩියෝ එක කී දෙනෙක් බලනවද? කී දෙනෙක් මේකට interestද? ඔයාලා දන්නවා CTR එක click through rate එක ගොඩක් වෙලාවට බලපානවා. ඊට පස්සේ watch time එක ගොඩක්ම බලපානවා. like comment බලපානවා යම්කිසි මට්ටමකට. නමුත් ඔයාලා දන්නවා ඕන කෙනෙක්ට ගිහලා like comment කරන්න පුළුවන් වීඩියෝ එක බලන්නේ නැතුව. ඉතින් ඒකින්ද YouTube එක watch time වලට ගොඩක් ලොකු chance එකක් දෙනවා. ගොඩක් එයාලා ඒක through තමයි බලන්නේ වීඩියෝ එකේ quality එක ගැන. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වීඩියෝස් ඔය එක්තරා තැනකට rank කරගෙන තියාගෙන ඉන්නවා. ඉතින් මේ විදිහේ වීඩියෝස් බලන්න කැමති කවුද කියන එක අනිත් පැත්තෙන් YouTube algorithm එක දන්නවා. මොකද ඒගොල්ලන්ගේ viewer ගේ watch history එක එයාලා ගාව තියෙනවා. ඉතින් ඒ viewer කෙනෙක්ට අපේ වීඩියෝ එක ගෙනල්ලා පෙන්නන මේ recommendation එක මේ algorithm එකෙන් තමයි මේ දෙක ගෙනල්ලා එක තැනකට සම්බන්ධ කරන්නේ. ඉතින් මේකට අනිවාර්යයෙන්ම වීඩියෝ එකේ content එකේ quality එක YouTube channel එකේ settings ටික වීඩියෝ එකේ අපි දෙන information meta data කියලා කියනවා. ඒ කියන්නේ වීඩියෝ එකේ අපි back end එකෙන් ඔයාලා දන්නවා නම් ඔයාලා YouTube කරන කෙනෙක් නම් දන්නවා වීඩියෝ අප්ලෝඩ් කරනකොට අපි ඒකට title එකක් දෙන්න ඕනේ, description එකක් දෙන්න ඕනේ, text වගේ දේවල්, language එක, information ගොඩක් අපි එතන දෙන්න ඕනේ. ඒ information වීඩියෝ එකත් එක්ක හරියටම ගැලපෙනවා නම් ඔයාගේ වීඩියෝ එක සෑහෙන ඉස්සරහට ගෙනියන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ ඉන්න location එක, ඔයා videos කරන language එක මේ වගේ දේවල් එක්ක ඔයාගේ audience එක decide කරනවා මෙන්න මේ algorithm එක විසින්. මේ algorithm එක videos users ලට පෙන්වන ස්ථාන තුනක් තියෙනවා. එකක් තමයි ඔයාගේ home page එක මම ඉස්සෙල්ලා කලින් කිව්වා වගේ. ඒ home page එකට ඔයාට video අරන් එනවා. YouTube එකෙන් කිව්වා වගේ 70%ක් recommendations තමයි අපි බලන්නේ. අපිට කැමති content එකටත් වැඩිය අපිට පෙන්වන දේවල් තමයි අපි බලන්නේ. ඉතින් ඒක කරන්නේ මේ system එක විසින්. අනිත් තැන තමයි ඔයා වීඩියෝ එකක් බැලුවට පස්සේ ඔයාට එනවා up next කියලා. එහෙම නැත්නම් තමයි දකුණු පැත්තෙන් තව පල්ලෙහෙන් පෙන්නනවා ඒ suggest videos. ඒ කියන්නේ ඒක ගොඩක් වෙලාවට ඒ ඔයා දැන් බලන වීඩියෝ එකේ title එකට ඒ වීඩියෝ එකේ content එකට සමාන content තමයි අර විදියට ඔයාට අනිත් පැත්තෙන් දකුණු පැත්තෙන් පල්ලෙහා පෙන්වන්නේ. ඒ දෙවෙනි තැන තුන්වෙනි තමයි search එක. මම ඉස්සෙල්ලා කිව්වා වගේ search එක ගොඩක් වෙලාවට search කරාට පස්සේ viewer-ට එයා කලින් බලපු videos එක්ක එයාට ගැලපෙනම වීඩියෝ එක එයාට හොඳයිම කියලා හිතන videos තමයි මුලින් ඉඳන්ම
අපිට ලිස් කරලා දෙන්නේ. ඉතින් මේ ඇල්ගොරිතම් එක වැඩ කරන විදිහ මීට වඩා වෙනස් වෙන වෙලාවල් ගොඩක් තියෙනවා. මේක එකම විදිහට වැඩ කරනවා කියලා මම කියන්නේ නැහැ. සමහර වෙලාවට සමහර වීඩියෝස් තියෙනවා අප්ලෝඩ් කරලා මාස කීපයක් යනකම් views එන්නෙම නැතුව තිබිලා එකපාරට දවසෙන් දෙකකින් views 10,000 20,000 30,000 යන අවස්ථාවල් තියෙනවා. ඉතින් ඒක රැන්ඩම්ලි වෙන දෙයක්. ඒක හැබැයි එතෙන්ට යන්න නම් YouTube වීඩියෝ දිගටම දාන්න ඕනේ content creator කෙනෙක් විදියට. ඉතින් මේ ඇල්ගොරිතම් එක බීට් කරනවා කියලා දෙයක් ඇත්තටම නැහැ. මේ ඇල්ගොරිතම් එකට satisfy කරන්න නැත්නම් මේ ඇල්ගොරිතම් එක ගැන හිතන්නේ නැතුව users ලා බලන්න කැමති වීඩියෝස් කවුද මේ ඔයා කරන content එක බොහොම clearly නැත්නම් බොහොම පැහැදිලි විදිහට organic විදිහට කරලා ඔයා YouTube එකට අප්ලෝඩ් කරනවා නම් ඒක දිගින් දිගටම කරගෙන යනවා නම් ඔයාව කොයි වෙලේක හරි YouTube ඇල්ගොරිතම් එකෙන්ම හොයා ගන්නවා. ඉතින් ඒක තමයි මෙතන තියෙන රහස. අපි ඇල්ගොරිතම් එක හොයන්න නෙමෙයි යන්න ඕනේ. අපි හොඳ content create කරන්න ඕනේ. අපි හොඳ content create කරොත් කොයි වෙලේක හරි ඇල්ගොරිතම් එක අපි හොයාගෙන අපේ වීඩියෝස් හරි වේගෙන් ඉස්සරහට අරගෙන යනවා. මේකට හොඳ උදාහරණ මට පෞද්ගලිකව හම්බෙලා තිනවා. මගේ එක වීඩියෝ එකක් ජූනි මාසේ දාපු වීඩියෝ එකක්. ඒක සැප්තැම්බර් මාසේ 16 වෙනිකන් ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර් මාස 4ක් යනකම් එකම තැන වගේ තිබ්බේ. ඒකේ කිසිම views යන්නෙම නැති තත්ත්වයක් තිබ්බේ. නමුත් සැප්තැම්බර් මාසේ මැද වගේ මේක එකපාරටම රීච් වෙන්න පටන් ගත්තා. දැන් මේ වෙනකොට ඒකට views 35000කට වැඩිය තියෙනවා මේ සති දෙක 3 වගේ ඇතුළත. ඉතින් ඒ වගේ YouTube ඇල්ගොරිතම් එකෙන් අනිත් පැත්තට ගොඩක් වෙලාවට කියනවා දැන් ඉන්න බිගිනියර්ස් ලාට අලුතෙන් YouTube එකට එන content creators ලාට ගොඩක් අවස්ථාව දෙනවායි කියලා. මීට මාස කීපයකට කලින් මේ වගේම සිද්ධියක් මගේ channel එකේ වුණා. ඒක වීඩියෝ එකක් එකපාරටම සතියක් විතර වගේ කාලයක් ඊටාම ඉහළ reach එකක් ගත්තා. ලොකු views ප්‍රමාණයක් ගියා. ඉතින් ඊට පස්සේ ආපහු අඩු වෙලා යනවා. ඉතින් අපි දැනගන්න ඕනේ දිගටම මේ YouTube එකත් එක්ක ඉන්න. අපි මේක දිගටම try කරොත් අපිට අපේ channel එක grow කරගන්න පුළුවන්. මේ algorithm එක විශේෂයෙන් algorithm එක ගැන හිතන්නේ නැතුව වගේ content create කළොත්. ඉතින් ගොඩක් වෙලාවට beginners ලාට කියන්න තියෙන්නේ ඔයාලා වැඩේ නවත්තන්න එපා. ඔයා දිගටම කරගෙන යන්න. කොයි වෙලේක හරි ඔයාට chance එක එනවා. හැබැයි ඔයාගේ content එක quality වෙන්න ඕනේ. content එක ගොඩක් වෙලාවට අදාළ මාතෘකාවට අදාළව ඔයාගේ niche එකට අදාළව කරගෙන යනවා නම් quality එක හොඳ නම් quality එක කියලා ගොඩක් වෙලාවට අදහස් කරන්නේ video quality එක නෙමෙයි ඇත්තටම video එකේ content එක ඇතුලේ තියෙන quality එක ගැන තමයි කතා කරන්නේ. මිනිස්සු කොච්චර ලාක් මේ video එක බලනවද කියන එකත් එක්ක තමයි YouTube එක නැත්නම් algorithm එක decide කරන්නේ මේ video කොච්චර හොඳ එකක්ද මේ content creator කොච්චර හොඳ කෙනෙක්ද කියන එක. ඉතින් YouTube එකත් කියන්නේ algorithm එක satisfy කරන්න try කරන්න එපා. ඒගොල්ලන්ගේ systems ගැන ඔයගොල්ලෝ හිතන්න එපා. ඔයගොල්ලෝ viewer happy කරන්න, viewer සතුටු කරන්න පුළුවන් විදිහට videos හදන්න කියන එක YouTube එකෙන්ම suggest කරනවා. ඉතින් මේ system එක ඇතුළට යන්න අපි දැනගන්න ඕනේ හොඳම වීඩියෝ කරන්න, හොඳම වෙලාවට අප්ලෝඩ් කරන්න. ඒක ඊට පස්සේ ඉතින් එහාට වීවට යන කොටස ඇල්ගොරිතම් එක හරහා ඔටෝමැටිකලි වෙයි. ඉතින් මේක ගොඩක් ලොකු මාතෘකාවක් මම දන්නවා. ඉතින් ඇල්ගොරිතම් එක ගැන ගොඩක් අයට අයිඩියා එකක් නැති නිසා තමයි මම මේ වීඩියෝ එක කරන්න ඩිසයිඩ් කරේ. මොකද මම රිසර්ච් කරනවා මේ දේවල් ගැන ස්ටඩි කරනවා. ඉතින් මගේ ෆයින්ඩින්ස් තමයි මම මෙතන ඔයාලට අරගෙන ආවේ. ඊටත් අමතරව කියන්න ඕනේ පහුගිය දවස්වල YouTube එකේ ලොකුට කතා කරපු දෙයක් තමයි සෝෂල් මීඩියා ඇතුළේ YouTube විතර නෙමෙයි සෝෂල් මීඩියා ඇතුළේ ගොඩක් කතා කරපු දෙයක් තමයි ලංකාවේ ඉන්න ඉතාම ප්‍රසිද්ධ content creator කෙනෙක්ගේ views අඩු වෙච්ච කතන්දරේ. ඉතින් එක්තරා විදිහක live එකක් ඇවිල්ලා කියලා තිබුණා. මම videos බැලුවේ නැහැ. මම සමහර තැන්වල දැක්කා. එයාගේ මේ content වල යාර මිලියන ගාණක් ඉන්නවා subscribers ලා. හැබැයි එයාගේ videos වලට මේ latest videos වලට එයාට views ගොඩක් අඩුයි කියලා. ඉතින් මේ algorithm එක වැඩ කරන විදිය හරියට understand කරගන්න බැරි වුණොත් මේ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම හැමෝටම එනවම තමයි. ඇයි මට views නැත්තේ? මිලියන ගාණක් subscribers ලා හිටියත් views නැති වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඒක කරන පොඩි mistake එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒක අපේ වැරද්දක් වෙන්න විදියක් නැහැ. සමහරලාට algorithm එකේ යම්කිසි change එකක් වෙච්ච නිසා ඒක වෙනවා වෙන්න පුළුවන්. ඉතින් ඒක දැනගෙන ඒකට ටක් ගාලා වැඩ කරා නම් ඔයාට ආයෙත් එන්න පුළුවන් ඉස්සරහට. ඒකට වැඩ කරනවා කියන්නේ content එකේ මොනවද ඔයාට වෙනස් කරන්න තියෙන්නේ, මොකද්ද change කරන්න තියෙන්නේ. මොකද එකම විදිහේ content බලන්න මිනිස්සු කැමති නැහැ දැන්. මිනිස්සුන්ට ඕන තරම් options තියෙනවා YouTube එක ඇතුලේ බලන්න. ඉතින් ඔයා කරන දේ පැහැදිලිව ලස්සනට බලන්න පුළුවන් විදිහට කරන එක තමයි ඔයාලා කරන්න අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් ඊට අමතරව මම කියන්න මේ YouTube algorithm එක මාර විදිහට fine tune කරනවා YouTube එකෙන් නිතරම. මොකද ඒගොල්ලෝ කිසිම guideline එකක්
ලෝකෙ තියෙන සංවිධාන ප්‍රධාන සංවිධාන අපි දන්නවා උදාහරණයකට World Health Organization එක ගත්තොත් ඒගොල්ලන්ගේ මොන හරි change කරොත් ඒගොල්ලන්ගේ rules වල මොන හරි කියන්නේ මේ මිනිස්සුන්ට මේක බලන්න හොඳ නැහැ කියලා මේ වගේ දේවල් මිනිස්සු බලන්න හොඳ නැහැ කියලා වගේ recommendation එකක් ආවොත් එම World Health Organization එකකින් වගේ ලොකු organizations තියෙනවා අපි ලෝකීය ගැන කතා කරනවා human rights වගේ ඉතින් ඒ වගේ දේවල් මේවා මිනිස්සු බලන්න හොඳ නැති දේවල් කියලා කිව්වොත් එම ටක් ගාලා YouTube algorithm එක change කරනවා මේක එයාලා fine tune කරනවා මේක ඒ contents hidden වෙලා යන්න ඒ contents බලන්න ඒ contents තවදුරටත් එයාලා push කරන්න ඒක algorithm එක කරා hide වෙලා යනවා ඒකට හොඳ උදාහරණයක් මම description එකේ දාන්නම් Dr. Eric Berg එයා ඇත්තටම කීටෝ ගැන ගොඩාක් ලොකු වීඩියෝස් කරන කෙනෙක් එයාගේ වීඩියෝස් රීච් වෙන්නේ නැහැ කියලා එයා කියලා තිබ්බා මේකට හේතුව තමයි එයාගේ වීඩියෝස් එයාට මිලියන 11ක් ඉන්නවා සබ්ස්ක්‍රයිබර්ස්ලා හැබැයි යාගේ වීඩියෝස් දැන් රීච් වෙන්නේ නැහැ කියලා කියලා තිබ්බා. ඒකට හේතුව වෙලා තියෙන්නේ World Health Organization එකෙන් අලුත් recommendation එකක් එළියට දාලා තියෙනවා මේ ඔහේ කාටවත් කියන්නේ misleading information. කියන්නේ අපි දන්නවා health පැත්තට ආපුවම ඩොක්ටර්ස්ලා recommend කරන්න ඕනේ මේක මේ විදිහට කරන්න ඕනේ වගේ දේවල්. තියෙද්දි ඊට විරුද්ධව මොන හරි ඊට විරුද්ධව කියන්නේ ඊට වඩා වෙනස් දෙයක් කිව්වොත් ඒක පිළිගන්නේ නැහැ ඒගොල්ලෝ. ඒක YouTube එකට කවුරු අප්ලෝඩ් කරලා තියෙනවා නම් ඒක අර විදිහට හයිඩ් වෙලා යනවා. මොකද අර රෙකමෙන්ඩේෂන් එක මේකට මැච් වෙන්නේ නැති නිසා. ඒක හරිද නැද්ද කියන එක හරියටම කියන්න බෑ. සමහර ඩොක්ටර් කියන විදිහට එයාගේ වැඩසටහන අති සාර්ථකයි. ඒක ගොඩක් දෙනෙක් ප්‍රතිඵල ලබාගෙන තියෙනවා. කෙසේ වුණත් YouTube එක හරහා ඇල්ගොරිතම් එකෙන් එයාගේ වීඩියෝස් දැන් හයිඩ් කරනවා. වෙන්න පුළුවන්. අපි හැම වෙලේම මේක දැනුවත් වෙලා ඉන්න ඕනේ. අපි හැම වෙලේම මේකත් එක්ක වැඩ කරනවා නම් ප්‍රධානම දේ තමයි මේක දිගටම ස්ටඩි කරන්න ඕනේ. මේකේ චේන්ජස් මොනවද වෙනවද කියලා බලලා චේන්ජස් මොන හරි වෙනවද කියලා අපි බලාගෙන ඉන්න ඕනේ. ඒකකොට තමයි අපිට මේකත් එක්ක දිගටම වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ ඇල්ගොරිතම් එක බීට් කරනවා කියලා කියන්නේ ඔන්න අපිට මේකත් එක්ක එකට වැඩ කරද්දි මේක තේරුම් ගන්න එක තමයි ඇත්තටම අපි කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට මොන හරි දැනුමක් අනිවාර්යයෙන්ම ලැබෙන්න ඇති. ඉතින් මේ මගේ ෆයින්ඩින්ග්ස් එක්ක තමයි මම මේ කරුණු ටික අරගෙන ආවේ. ඉතින් මම මේ YouTube channel එක පටන් ගන්න මාස 9ක් විතර වගේ වෙනවා. ඉතින් මම මොනවද කරපු වැරදි සහ අලුතින් පටන් ගන්න කෙනෙක් මොන වගේ දේවල් කරොත් හොඳයිද කියලා ඉස්සරහට මම තව වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් ඔයාලට තේරෙනවා ඇති ඇල්ගොරිතම් එක බීට් කරන්න යන්න එපා. හොඳ වීඩියෝස් හදන්න වගේ ටික කාලයක් යනවා අනිවාර්යයෙන් මේක ඩෙවලොප් කරගන්න. ඉතින් එතකොට වෙලාවත් එක්ක හැමදේම වෙයි. ඔයා උත්සාහ කරන එක තමයි කරන්න ඕනේ. එහෙනම් අපි ආයි වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න.